තෙරුවන් සරණයි. මම බෝයගොඩ වෙද මහත්තයා. මේ අද මම පෙන්වන්න යන්නේ, මම ඊට කලින් වීඩියෝ එකක් දැම්මා. හිසේ ගල්වන හිස කෙස් වලට පෝෂණය ලබා දෙන හිසට දාන තෙල් එකක් හිඳින ඖෂධ සහ හිඳින ආකාරය විදි. ඉතින් දැන් මම පෙන්වන්නේ ඒ ඖෂධ හිඳලා අපි ගත්ත තෙල් එක තමයි පෙන්වන්න හදන්නේ. ඉතින් මේ තෙල් එක ඖෂධ රාශියක් අපි මිශ්‍ර කරලා තමයි පාරම්පරික වට්ටෝරුවකට අනුව තමයි මේ තෙල් එක මේ හදලා තියෙන්නේ. එතකොට මේක හිසේ තියෙන රෝග රැසකට ගුණදායක වෙන මේ තෙල් එකක්. එතකොට මේකෙන් හිසේ රෝග රැසක් සුව කරන්න පුළුවන්. ඒ කියන්නේ අකලට හිස කෙස් සුදු වෙනවද? ඒ සුදු වෙන එකට නැවත ආපහු එන කෙස් කළු වෙලා එන එකට. එතකොට හිස කෙස් අකාලට ගැලවිලා යනවද? තට්ටේ පෑදෙනවද? ඒකට හරියන විදිහට ඖෂධ. එතකොට ආපහු කෙස් නැති අයගේ කෙස් වර්ධනය කරලා කෙස් ඝනත්වය ඇති කරලා ගොඩ රෝග රැසකට මේ තෙල් එක මම මේ පාරම්පරික වට්ටෝරුවක් අනුව සකස් කරලා තියෙනවා. ඔබලටත් පුළුවන් මගේ Facebook ගිණුම හරහා මේක ඕනනම් ඇනවුම් කරන්න. මට මේක දෙන්න පුළුවන්. මට නම්බරයට කෝල් එකක් දීලා කතා කරන්න. ඔයගොල්ලන්ට අවශ්‍ය නම් කොණ්ඩේ දික් කරගන්න, කොණ්ඩේ ඝනත්වයට, කොණ්ඩේ ෂයිනින් එකට, ඉස් ඔරි වලට, ඉසේ අමාරුව, ඉරුවා රදේ, එතකොට නොයෙකුත් ඔය ඔළුව ආශ්‍රිත, ඒ කියන්නේ ස්නායු රෝග සම්බන්ධව තියෙන රෝග, ස්නායු සම්බන්ධ තියෙන රෝග, හිසේ තියෙන රෝග, එතකොට ඔය මේ මානසික මට්ටමේ පවතින රෝගීන්ගේ හිසට ගල්වන්න ඒ හැම දෙයකටම සුවදායක විදිහට තමයි මේකේ අතුරු ආබාධ කිසි දෙයක් නෑ. මේක මමත් මේක දානවා, මගේ ඔළුවටත් මං දානවා. අතුරු ආබාධ කිසිම දෙයක් නෑ. මේක පාරම්පරික ඖෂධ වට්ටෝරුවක් අනුව ගමේ තියෙන ඖෂධ වර්ග රැසක් එකතු කරලා ඒක රාශි කරලා අමු ද්‍රව්‍ය, ඒ කියන්නේ අමුජ, ඒ කියන්නේ අලුත් ඒවා, අලුත් කොළ, වියලි ඒවා නෙවෙයි, අලුත් ඒවා. ඔයාලන්ට මේකේ ලින්ක් එකක් තියෙනවා, පරණ මගේ වීඩියෝ තියෙනවා බලන්න පුළුවන් මේ YouTube account එකට ගිහිල්ලා. එතකොට මේකේ ඉතින් මේ තෙල් එක ඕන කෙනෙකුට පුළුවන් ඉල්ලන්න. ඉතින් බොරුවට නම් කෝල් කරන්න එපා මේ තෙල් එක ඕන කියලා. ඒක නිකන් විහිළුවකට ලක් කරගන්න එපා. මේ ඖෂධ බොහොම අමාරුවෙන් හදාගෙන හොයලා හදලා තියෙන තෙල් මේවා. හැම වෙද මහත්තයෙක්ම වෙද නෝනා කෙනෙක්ම මේ වගේ දේවල් කරන්නේ ගොඩක් මහන්සි වෙලා. ඉතින් ඒ හින්දා මේවා නිකන් සමච්චලයට ලක් කරන්නේ නැතුව අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මගේ Facebook එක ගිණුමේ තියෙනවා මගේ බෝයගොඩ වෙද මහත්තයා නැත්තම් ප්‍රියන්ත කුමාර හරි ප්‍රියන්ත බෝයගොඩ හරි කියන ඇකවුන්ට් දෙකේම තියෙනවා ඒ නම්බර් එක. ඒකට මට කෝල් එකක් දෙන්න. නැත්තම් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මේ නම්බර් එක ලියා ගන්න. බිංදුවයි හතයි පහයි පන්සිය අසූ එකයි පන්සිය අසූ එකයි අට කියන නම්බරයට ඇමතුමක් දෙන්න. ඊට පස්සේ අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මේක කතා කරන්න. සීමිත ප්‍රමාණය තියෙන්නේ. බෝතල් තුනයි, බෝතල් තුනහමාරයි තියෙන්නේ තාම. දැන් අපි ගාව තියෙන්නේ. ඒ කියන්නේ අනිත් දේවල්, අනිත් ඒවා ගියා. තව සීමිත ප්‍රමාණයක් තමයි තියෙන්නේ. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඉල්ලන්න. හොඳයි, තෙරුවන් සරණයි.